Hi guys, ඉතින් කොහොමද ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ අද මේ එකතු වෙලා ඉන්නේ අපේ database management system වල question set 3 එකත් එක්ක. ඉතින් කලින් වගේම අපේ question එක තියෙනවා එකට දාලා scenario එක සහ අපිට කරන්න ඕන දේවල් ටික තියෙනවා. අපි බලමු මේකෙදි මොකද්ද කරන්න තියෙන්නේ කියලා. මේ scenario එකට අනුව the owner of the Rajapaksa grocery store has decided to buy software to make his day-to-day business easier. The owner of this store has entrusted your organization to develop this software. Assume you are working as a software developer for this company and that you have been assigned to create a software database. ඉතින් මේගොල්ලෝ කියන විදිහට රාජපක්ෂ ග්‍රොසරි කියලා ස්ටෝර් එකක් තියෙනවා. ඉතින් ඒකේ ඕන තීරණය කරලා තියෙනවා එයාගේ එදිනෙදා වැඩ ටික පහසු කරගන්න software එකක් හදන්න. ඉතින් ඒ වැඩේ අපි කම්පැනි එකට බාර දීලා තියෙනවා. ඒකේ අපි software developer කෙනෙක් විදිහට වැඩ කරනවා සහ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ software එකට දාලා database එක හදන එක කියලා තමයි කියලා තියෙන්නේ. හරි. එතකොට මේකෙදී අපේ database name එක තියෙනවා රාජපක්ෂ DB කියලා. සහ මේ වැඩේ කරන්න අපිට ER diagram එකක් අඳින්න කියලා තියෙනවා. ඉතින් මේ වැඩේ කරන්න මම පාවිච්චි කරනවා MySQL Workbench කියන software එක. මේ විදිහට අපේ MySQL Workbench එක මම open කරගත්තා. අපි අපේ connection එකෙන් log වෙමු. හරි. මෙහෙම log වුණාට පස්සේ අපිට පුළුවන් අපේ වැඩේ කරගන්න. හරි. මුලින්ම අපිට කරන්න තියෙන අපේ database එක හදාගන්න. ඒතර අපි මේ වැඩේ කරන්නේ මෙතන file ගිහින් new model කියන එක click කරන්න. අන්න එතකොට මෙන්න මේ වගේ interface එකක් ඔයගොල්ලොන්ට එනවා. ඊට පස්සේ මෙතනින් පුළුවන් ඔයගොල්ලොන්ට අපි database එක හදන්න තියෙන රාජපක්ෂ DB කියලානේ. එතකොට ඔයගොල්ලන්ට මෙතනින් පුළුවන් මෙන්න මේ mydb කියන එකට double click කරලා මේකේ name එක change කරගන්න. මම රාජපක්ෂ DB විදිහට change කරගත්තා. දැන් අපි database එකට අපි දැන් ER diagram එකක් අඳින්න යන්නේ. මේ add diagram කියන එකට double click කරලා ඔයාලට ER diagram එකක් අඳගන්න window එකට එන්න පුළුවන්. හරි. එතකොට අපිට දැන් tables තුනක් හදන්න දෙනවා මෙතන customer ඊට පස්සේ product brand කියලා. අපි මුලින්ම හදාගමු customer කියන table එක. හරි. table එකක් හදාගන්නේ මෙන්න මේ ER diagram එකේ මෙන්න මෙතන තියෙනවා table එකක් add කරන icon එක. මෙන්න මේක. මේක click කරලා මේ ඕන තැන click කරලා ඔයගොල්ලොන්ට table එකක් add කරගන්න පුළුවන්. මම මේ table එකට double click කරනවා. ඊට අපිට table එක edit කරගන්න පුළුවන්. මෙතන මම name එක විදිහට දෙනවා customer කියලා. ඊට පස්සේ අපේ columns ටික ගත්තාම පළවෙනිටම තියෙන customer register number කියන column එක. ඒකේ data type එක වාචා length එක 10යි. අපි columns add කරගන්න මෙන්න මෙතන. මෙතන click කරාට පස්සේ මෙන්න එහෙම column එක add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ data type එක මම මෙතනින් select කරනවා වාචා කියලා. length එක 10යි. මම මේක primary key විදිහට සහ not null විදිහට තියාගන්නවා. null values add වෙන්න දෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ අපේ දෙවෙනි column එකේ ඉදිරියට තියෙන first name කියන එක. එතකොට මෙන්න මේ විදිහට අපිට click කරලා ඒක හදාගන්න පුළුවන් first name column එක. data type එක වාචා length එක 45යි කියලා තිබේ. මම ඒකත් not null විදිහට තියාගන්නවා. ඊළඟට අපිට තියෙනවා last name කියන එක. අපි මෙතන අපිට click කරලා ඒකත් හදාගමු. ඒකත් වාචා 45යි data type එක. ඊළඟට gender කියන column එක තියෙනවා. gender කියන column එක ගත්තම data type එක වාචා හැබැයි length එක 10යි. හරි. ඒකත් not null විදිහට මම තියාගන්නවා. ඊට පස්සේ අපිට contact number කියන එක තියෙනවා. ඒකත් වාචා length එක 10යි. හරි. මම ඒකත් not null විදිහට තියාගන්නවා. හරි. මෙන්න මේ විදිහට අපි අපේ ඕන පළවෙනි table එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපි හදාගමු අපි ඊළඟ table එක. අපි හදමු product table එක. ආයෙත් මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් T අකුර press කරලා table එක add කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන මේ click කරා. මෙතන click කරා. ඒ විදිහට table එක add කරගන්න පුළුවන්. table එකට double click කරලා මම name එක change කරගත්ත product කියලා. ඒකෙත් තියෙනවා columns දෙකක්. පළවෙනි column එකේ product ID කියන එක. මේ විදිහට column එක add කරා. data type එක වාචා length එක 10යි. මම මේක primary key සහ not null විදිහට තියාගන්නවා. දෙවෙනි column එක product name ඒක add කරගමු. එක product name එක තියෙනවා වාචා 45යි.
හරි ඔන්න ප්‍රොඩක්ට් ටේබල් එකත් හදලා ඉවරයි. ඊට පස්සේ අපි හදාගමු අපේ ඊළඟ ටේබල් එක. ඊළඟ ටේබල් එක ඇවිල්ලා බ්‍රෑන්ඩ් කියන ටේබල් එක. ටේබල් එක ඩබල් ක්ලික් කරලා මම නේම් එක චේන්ජ් කරගත්තා. ඊට පස්සේ පළවෙනි කොලම් එක බ්‍රෑන්ඩ් ID කියන එක. මේ විදිහට මම කොලම් එක ඇඩ් කරගත්තා. data type එක චේන්ජ් කරගමු. හරියි. ඊළඟට අපේ ඒ ටේබල් එකේ දෙවෙනි කොලම් එකේ බ්‍රෑන්ඩ් නේම් කියන එක මේ විදිහට ඇඩ් කරගත්තා. වාචා 45යි not null දැම්මා. හරි. මෙන්න මේ විදිහට අපි අපේ ටේබල් 3 හදාගත්තා. හරි. දැන් ටේබල් 3 හදාගෙන ඉවරයි. ඊට පස්සේ කියනවා customers who come to this store can buy as many items as they like. The store owner says that all purchased items must be stored in a database with a record. Design the database accordingly. Use the ER diagram for this. දැන් මොකද මේ කියන්නේ? මේ එන කස්ටමර්ස්ලට ඒගොල්ලෝ කැමති ප්‍රොඩක්ට් කැමති ප්‍රමාණයක් මිලදී ගන්න හැකියාව තියෙනවා කියලා කියනවානේ. කස්ටමර්ස්ලට ප්‍රොඩක්ට් කැමති ගාණක් මිලදී ගන්න පුළුවන් කියලා කියනවා. ඉතින් ඒකට අපිට කියනවා ER diagram එකක් අදින්න කියලා. හරි ER diagram එකට මේක අපි කොහොමද ඇඩ් කරන්නේ? එතකොට දැන් කස්ටමර්ස්ලාගේ ඒ බයි කරන ප්‍රොඩක්ට්ස් වල ඩීටේල්ස් අපි සේව් කරලා තියාගන්න ඕන කියලා ඕන කියලා තියෙනවානේ. හරි. එතකොට අපිට පුළුවන් මේකට ඉන්වොයිස් එකක් වගේ එකක් හදාගන්න නේද? ඉන්වොයිස් එකක් හදාගන්න පුළුවන්. ඉන්වොයිස් එකක් හදන්න ඕගොල්ලන්ට පුළුවන් කස්ටමර් දැන් ඉන්වොයිස් කියලා වෙනම ටේබල් එකක් ඇඩ් කරලා ඒකට එහෙම අපිට මේ වැඩේ කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කස්ටමර් ප්‍රොඩක්ට් සහ ටේබල් එක අතර අපි කොහොමද කනෙක්ෂන් එක තියෙන්නේ කියලා හදුවොත් අපිට ඒක බලා ගන්නත් පුළුවන්. දැන් ගත්තාම එක කස්ටමර් කෙනෙක්ට ප්‍රොඩක්ට්ස් ඕන තරම් ප්‍රමාණයක් බයි කරන්න පුළුවන් නේද? දෙක අපේ සිනාරියෝ එකේ දීලා තියෙනවා. එතකොට එක ප්‍රොඩක්ට් එකක් බයි කරන කස්ටමර්ස්ලා ගානත් ඒ වගේම වැඩිනේ. තේරුණාද? එතකොට මෙන්න මේ දෙක අතර තියෙන්නේ මොකද්ද? many to many relationship එක. මෙන්න මේ වගේ many to many relationship එකක් අපි ඇඩ් කරපු ගමන් මොකද වෙන්නේ? අපිට මෙන්න මේ වගේ තව ටේබල් එකක් ඔටෝමැටිකලි ඇඩ් වෙනවා. තේරුණාද? හරි. එතකොට අපිට පුළුවන් ඒ ටේබල් එක ඇතුලේ අපේ data ටික සේව් කරලා තියාගන්න. ඉතින් කොහොමද many to many relationship එකක් ඇඩ් කරන්නේ? දැන් මෙතන තියෙනවා මෙන්න මේ උතන මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා relationships අපිට මොනවද මේක ඇඩ් කරන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් අපි many to many relationship එක ඇඩ් කරනවා මෙන්න මෙතන මේ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ අපි අපේ ටේබල් දෙක සිලෙක්ට් කරගන්නවා. එතකොට මෙන්න මේ විදිහට many to many relationship එක ඇඩ් වෙනවා. එතකොට මේක primary keys දෙක අයින් කරගන්න. හරි. දැන් මෙතන තියෙන අපේ unidentified relationship එකක් තියෙන්නේ. දැන් ඒතකොට මෙතනදී ඔයගොල්ලන්ට පේනවා කස්ටමර්ගේ කස්ටමර් රෙජිස්ටර් නම් එක මෙතන තියෙනවා සහ ප්‍රොඩක්ට් එකේ ප්‍රොඩක්ට් ID එක තියෙනවා. ඒතකොට කස්ටමර් කෙනෙක් ප්‍රොඩක්ට් එකක් බයි කරනකොට ඒක රෙකෝඩ් එකක් විදිහට මෙන්න මේ ටේබල් එකේ ඇඩ් වෙලා තියෙනවා. ඔයගොල්ලෝ ඕන නම් මෙතන ටේබල් නේම් එක ඉන්වොයිස් විදිහට වෙනස් කරගන්නත් පුළුවන්. මේක ඕනනම් ඉන්වොයිස් කියලා අපිට වෙනස් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් තියෙන විදිහටම තියෙන්නත් පුළුවන්. ඔයගොල්ලෝ කැමති විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. දැන් ඔන්න අපේ ඒකත් හදලා ඉවරයි. ඊට පස්සේ අපේ ප්‍රොඩක්ට් ටේබල් එක සහ බ්‍රෑන්ඩ් ටේබල් එක අතරත් අපි රිලේෂන්ෂිප් එකක් ඇඩ් කරගමු. සාමාන්‍යයෙන් කොහොමද එන්නේ? එක බ්‍රෑන්ඩ් එකකට ප්‍රොඩක්ට්ස් කීපයක් තියෙන්න පුළුවන් නේ. එක බ්‍රෑන්ඩ් එකකට ප්‍රොඩක්ට්ස් කීපයක් තියෙන්න පුළුවන්. හැබැයි එක ප්‍රොඩක්ට් එකකට තියෙන්න පුළුවන් එක බ්‍රෑන්ඩ් එකක් විතරයි. නේද? එක බ්‍රෑන්ඩ් එකකට ප්‍රොඩක්ට්ස් කීපයක් තියෙන්න පුළුවන්. හැබැයි එක ප්‍රොඩක්ට් එකකට එක බ්‍රෑන්ඩ් එකක් විතරයි. එතකොට මෙන්න මෙතන අපි ගත්තොත් එක මෙතන තියෙන one to many relationship එකනේ. ඒකට එක බ්‍රෑන්ඩ් එකට ප්‍රොඩක්ට් ගොඩක්. දැන් one to many relationship එක ගන්න අපි මෙන්න මෙතනින් මේක අපි ගන්නවා one to many එක. ඒතර ඉස්සෙල්ලා අපි සිලෙක්ට් කරන්නේ many පැත්ත. මේ පැත්ත සිලෙක්ට් කරලා ඊට පස්සේ one පැත්ත. එතකොට අපිට one to many relationship එක හදාගන්න පුළුවන්. හරි. ඔන්න දැන් අපේ question එකට අදාළව අපි සරණ මේක හදලා ඉවරයි. දැන් අපේ ER diagram එකත් හදලා ඉවරයි. දැන් අපි මේකෙන් database එකක් හදාගන්න ඕන. කොහොමද මේක database එකක් කරන්නේ? ඒ වැඩේ කරන්නේ මෙන්න මෙතන database කියන එකට ක්ලික් කරනවා. ක්ලික් කළා මෙතන දෙනවා forward engineering කියලා option එක. කොහොමද අපි ගියේ database එකට ක්ලික් කරා forward engineering කියන එක ක්ලික් කරා. එතකොට ඔයගොල්ලෝ මෙන්න මෙහෙම window එකක් එනවා. එතකොට ඔයගොල්ලෝ connection name මොකද්ද? ඊට පස්සේ මෙතන user name එක, එතකොට port එක සහ මෙතන password එක දෙන්න පුළුවන් අපිට. ඊට පස්සේ next කරන්න. ඊට පස්සේ මෙතන අපිට මුකුත් change කරගන්න අවශ්‍යතාවයක් නැහැ. කෙලින්ම next කරන්න තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මොනවද export කරන්න ඕන දේවල් ටික කියලා තියෙනවා. ඊට පස්සේ next කරන්න. දැන් මෙතන තියෙන ඔයගොල්ලෝගේ database එක හදාගන්න අවශ්‍ය SQL
කෝඩ් එක ස්ක්‍රිප්ට් එක ඔයගොල්ලන්ට ඕන නම් මෙන්න මෙතන මේ ස්ක්‍රිප්ට් එක කොපි කරලා වෙලා ඇඩ් කරලා database එක හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක next ගියාට පස්සේ database එක automatically create වෙනවා. දැන් මේ database එක හැදිලා ඉවරයි. දැන් ඔයගොල්ලෝ මෙන්න මෙතෙන් ඇවිල්ලා අපි මේක රිෆ්‍රෙෂ් කරමු. රිෆ්‍රෙෂ් කරාට පස්සේ ඔයගොල්ලොන්ට දැන් මෙන්න මෙතන දැන් table එක හැදිලා තියෙනවා රාජපක්ෂ DB කියලා අපේ database එක create වෙලා තියෙනවා. අපිට ඕන නම් අපේ tables ටික මේ brand customer product අපි මේ හදපු table ටික තියෙනවා. ඔන්න ওই විදිහට තමයි අපි ER diagram එකක් පාවිච්චි කරලා database එකක් හදාගන්න වැඩේ කරන්නේ. හරි. මම හිතනවා මේ වැඩේ ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. එහෙනම් අපි ඊළඟට හම්බෙමු question set 4 එකත් එක්ක.